Hello welcome සුබ දවසක් කියලා අපි කරනවා. අද අපි ටෙක් ටිප් YouTube channel එකට අද අපි අන්බොක්ස් කරමු ස්මාර්ට් බ්‍රේස්ලට් එක නැත්නම් ෆිට්නස් වොච් එක. හරි යාළුවනේ අපිට බොක්ස් එක ගත්තාම මුලින්ම බලා ගන්න පුළුවන් ස්මාර්ට් බ්‍රේස්ලට් කියලා ගහලා තියෙනවා. ඒ වගේම ඔරලෝසුවේ ඉන්ටර්ෆේස් එක අපිට පින්තූර රූප ෆොටෝස් එකකින් දක්වලා තියෙනවා. ඒ වගේම මේකේ ෆීචර්ස් ගහලා තියෙනවා. හાર્ඩ් මොනිටරින් තියෙනවා, ටෙම්පරේචර් තියෙනවා, හීටින් එක තියෙනවා, ඒ වගේම ස්ටෙප් එක තියෙනවා. ඒ වගේම ලොකේෂන් ඒ වගේම ෆෝන් ඒ වගේ කෝල් ඒ වගේ තියෙනවා. ඒ වගේ පිටිපස්සට අපිට ගිහලා බැලුවොත් ෆන්ක්ෂන් තියෙනවා. එතකොට ඩිස්ප්ලේ එක අඟල් 1.3ක් වෙනවා. ඒ වගේම data transmission එක BLE 4.0 තියෙනවා. master chip එක HX620D කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම charging interface එක තියෙන USB විදියට මම ඒක කියන්නම් මොකද USB කියලා තියෙන්නේ කියලා. ඒ වගේම data save time එක තියෙනවා 1 month තියෙනවා. ඒ වගේම weight එක තියෙනවා gram 27ක් තියෙනවා. ඒ වගේම battery එක තියෙනවා milliampere 150ක battery life එකක් තියෙනවා. ඒ වගේම charging time එක පැය දෙකක් ආසන්න පැය දෙකක් වගේ යනවා. ඒ වගේම strapped material එක තියෙනවා TPU කියලා. ඒ වගේම තව විස්තර ටිකක් දෙකක් තුනක් තියෙනවා. ඒ වගේම red, purple, blue, green, black කියලා කලර්ස් කීපයකින් අපිට මේක මිලදී අරගන්න පුළුවන්. ආසන්න වශයෙන් මේක රුපියල් 2000ක් රුපියල් 1000ක් අතර මුදලකට තමයි මේක මිලදී ගන්න පුළුවන්. ලංකාවේ පිටරට අලි එක්ස්ප්‍රස් එකකින් වගේ ඩිලිවරි කරනවා නම් ගොඩක් අඩු මුදලකට මේක මිලදී ගන්න පුළුවන්. මේක ඔයාලට මේ ලංකාවේ මිලදී ගන්නවා නම් අඩුම රුපියල් 2000ක් අතර මුදලක් යනවා. මේක රුපියල් 800ක් 700ක් වගේ ආසන්නට ගන්න පුළුවන් AliExpress වගේ වෙබ්සයිට් එකකින්. හරි. දැන් මේකේ බොක්ස් එකේ තියෙන ෆීචර්ස් ගැන කතා කරා. දැන් අපි අන්බොක්ස් කරලා බලමු. හරි. ඔන්න ඔය ආකාරයෙන් තමයි වොච් එක පිහිටලා තිබෙන්නේ. මේ තියෙන්නේ මුලින්ම අපිට හම්බ වෙන අතට ස්මාර්ට් වොච් එකේ නැත්නම් ෆිට්නස් වොච් එකේ යූසර් ගයිඩ් එක. මේක අපි පැත්තකින් තියමු. මේක අපිට එච්චර අදාළ නැහැ. හරිද? ඊට පස්සේ තියෙනවා මේ තියෙන අපේ ස්මාර්ට් වොච් එක. දැන්ටමත් ක්‍රියාත්මක තත්ත්වයේ තියෙනවා. මේක ගැන හැම විස්තරයක් මම කතා කරනවා. ඒ වගේම මේ තියෙන්නේ ස්මාර්ට් වොච් එකේ ඉන්ටර්ෆේස් එක. හරි. මේක මෙන්න මේ ආකාරයෙන් මේ ටයිම් එක, මේ ස්ටෙප්ස් ගාන, මේ තියෙන්නේ BPM එක, මේ ස්පෝර්ට්ස්, මේ මැසේජ්, මේ මියුසික්, මේ මෝ කියන එක අපි ක්ලික් කරලා බලමු. ඊට පස්සේ තියෙනවා ස්ලීප් තියෙනවා, ඊට පස්සේ වෙදර්, ඊට පස්සේ කැමරා තියෙනවා, looking for තියෙනවා, ඊට පස්සේ රීසෙට් තියෙනවා. එතකොට මේ තියෙන්නේ මේක ඇප් එකක් තියෙනවා. මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න QR කෝඩ් නැත්නම් QR කෝඩ් එක තමයි මේ තියෙන්නේ. ඒක අපි පසුව බලමු. ඊට පස්සේ මේ තියෙන power off කරන මේ බටන් එක නැත්නම් power off function එක තමයි මේ තියෙන්නේ. ඒ ටික තමයි අපිට fitness watch එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ තියෙන්නේ මේකට හම්බෙන පටි දෙක නැත්නම් බෑන්ඩ් දෙක මේ තියෙන්නේ අපිට මේකට හම්බෙන ෆිට්නස් බෑන්ඩ් දෙක. මේක අපි බලමු. එතකොට මේක වෙනම එන්නේ. මේක charge කරන්න මේක භාවිතා කරන්න පුළුවන්. මෙන්න මේ ආකාරයෙන්. මෙන්න මේ ආකාරයෙන් ඔරලෝසුව අරගෙන මෙන්න මේ ආකාරයෙන් කෙලින්ම ඩිරෙක්ට් දෙන්න පුළුවන් මෙහෙම. කොහොම දීලා මේක ඔයගේ තමයි කිව්වේ මේ USB type එකක් විදිහට තියෙන්නේ කියලා. මේ ඊට පස්සේ මේක අපි ඉවත් කරගමු. ඒක අපිට එච්චර අදාළ නැහැ. ඊට පස්සේ අපි මේ පටි දෙක සවි කරගන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම මෙන්න මේ ආකාරයෙන් මේ පටිය මේ charge කරන ස්ථානයට තමයි මේ පටිය යොමු කරන්න ඕනි. මෙන්න මෙහෙම නොම සවි කරගන්න පුළුවන්. එතකොට අනිත් පටිය මෙන්න මේ ආකාරයෙන් පුළුවන් සවි කරගන්න. මේක සරල දෙයක් තියෙන්නේ. ඒ වගේම දැන් පේනවා මෙන්න වොච් එක. මේක අතේ බඳින්නේ මෙන්න මේ ආකාරයෙන්. මෙන්න මේ ආකාරයෙන් අතට ෆිට කරගන්න පුළුවන් අපේ. ඒ වගේම
මේ ආකාරයෙන් තමයි අපේ අතට ෆිට වෙන්නේ ස්මාර්ට් වොච් එක. නැත්තම් ෆිට්නස් වොච් එක. දැන් ආයි බලමු. මෙන්න මේ ආකාරයෙන්. ඊට පස්ව අපි බලමු මේක ෆෝන් එක හරහා කනෙක්ට් කරගන්නේ කොහොමද කෙසේද කියලා. අපි බලමු. මුලින්ම ඔයාලගේ ෆෝන් එක අතට අරගන්න. මේ තියෙන මගේ ෆෝන් එක. ඊට පස්ව මෙන්න මෙහෙම ෆිට් ප්‍රෝ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. ඒක ඇතුළට යන්න ඔයාලා. මේ වැඩේ කරන්න Wi-Fi තියෙන්න ඕනි. Wi-Fi කනෙක්ෂන් තියෙන්න ඕනි. හරි. දැන් අපි බලමු මගේ මේ වොච් එක කනෙක්ට් වෙලා තියෙන්නේ නැහැ. මම කනෙක්ට් කරන්න කියලා දෙන්නම්. මෙතන තියෙනවා Bint device to experience more features කියන එක ක්ලික් කරන්න ඕනි. හරි. එතකොට අපේ මේක ෆයින්ඩ් වෙනවා පෙන්නනවා. ෆයින්ඩ් වෙනවා පේනවා. එතකොට try to connect කියලා වැටලා තියෙනවා. Bluetooth base ටික ඔක්කොම completed කියලා වැටලා ඔන්න දැන් අපේ මේක connect වුණා. watch එක connect වෙලා තියෙන්නේ. එතකොට app එකේ features කතා කරොත් එහෙම මෙතන steps ගාන පෙන්නනවා. එතකොට මෙතන කිලෝමීටර් කීයක් ඇවිදලා තියෙනවද කියලා පෙන්නනවා. කැලරි ප්‍රමාණය පෙන්නනවා. 44 මම දැන් කලින් පාවිච්චි කරපු හින්දා මේක මේ ආකාරයෙන් පෙන්නන්නේ. එතකොට මේක ෆයින් දැන් මෙතනින් බලගත්තොත් එහෙනම් set කියන එකට ගිහිල්ලා අපිට බලා ගන්න පුළුවන්. ෆයින් කියන එක උඩින් ඉඳලා බලමු. මෙතන දැන් මගේ ඔරලෝසුවේ මේකක් වදිනවා. ඔරලෝසුව හොයා ගන්න පුළුවන් විදියට. දැන් මම මේක සවුන්ඩ් එක දාලා තියෙන්නේ දාලා නැහැ. ඒ වගේම දැන් අපි වොච් එකෙන් ෆෝන් එක හොයාගන්න බැලුවොත් එහෙම ඒක ෆයින්ඩ් එක ගැන කතා කරන හින්දාම කතා කරමු. මෝ ගිහිල්ලා එන්න මේ looking for කියන එක ක්ලික් කරන්න ඕනේ. ඔන්න දැක්කද එලාම් එකක් ෆෝන් එකේ එලාම් එකක් වදිනවා looking for කියන එක ක්ලික් කරාට පස්සේ. අපි දැන් ඕකේ කරමු. ඊට පස්සේ එතකොට මේ රිමෝට් ෂටර් කියලා ෆීචර් එකක් පෙන්නනවා. ඒකත් අපි ක්ලික් කරලා බලමු. අන්න දැක්කද ෆොටෝ එක වදින්න දැන් මම ඔන්න ෆොටෝ එක අන්න දැක්කද ෆෝන් එකේ ඔරලෝසුව ක්ලික් කරාම අපිට පුළුවන් වෙනවා මේ කැම් එකෙන් ෆොටෝ එකක් ගහගන්න. ඒ වගේම ඩයල් සෙටින්ග්ස් වලට ගියාම අපිට මේකේ තියෙන තීම් මාරු කරන්න හැකියාව තියෙනවා. මේ තියෙන්නේ මේකට හඳුන්වා දීලා තියෙන තීම්. මම දැන් තීම් එකක් දාලා තියෙන්නේ. ඒක මේ ආකාරයෙන් පෙන්වන්න පුළුවන්. මෙන්න මේ ආකාරයෙන්. මේ තියෙන්නේ මම දාලා දැන් දාලා තියෙන තීම් එක. හරිද? එතකොට තව තිබෙනවා ප්‍රීසෙට් කරන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා මේ ඇප් එක හරහාම. එතකොට රිමූව් කරන්න පුළුවන් අද බෑග්ග්‍රවුන්ඩ් සෙටින්ග්ස් ඒවා කියලා වැඩක් නැහැ. හරිද? මේකට සයින් අප් වෙලා ඉන්නේ මම නිපුණ ප්‍රදීප් කියලා මගේ නේම් එකත් ID එක වෙන්නවා. එතකොට මෙතන ස්ටොප් වොච් එක මට හිතෙන්නේ. ඔව් ස්ටොප් වොච් එක මට හිතෙන්නේ මෙතන පෙන්වන්නේ. එතකොට මෙතන අපි බලමු වොච් එකෙන් දැන් ඇප් එකේ ෆීචර්ස් කතා කරලා ඉවරයි. අපි බලමු කොහොමද මේකේ heart rate monitor මේ කලින් එක මගේ ඔන්න දැන් heart rate monitor වෙනවා මගේ. ඔයාලට පේනවා. පොඩි වෙලාවක් ගත වෙනවා මේක මේවා වෙන්න. කියන්නේ ස්කෑන් හරි 73.98ක් මගේ BPM එක 73ක් තියෙනවා. බ්ලඩ් ඔක්සිජන් ලෙවල් එක 98ක් කියලා තමයි පෙන්වන්නේ. ඒ වගේම මේක ටෙම්පරේචර් එක 91.80යි කියලා පෙන්නනවා. එහෙම තමයි මේකේ heart rate එක මේවා මැනගන්න. දැන් අපි ඉවත් කරලා බලමු watch එක. watch එක ඉවත් කරගන්නේ මෙන්න මේ ආකාරයෙන්. මේ පටිය ඉවත් කරගන්න පුළුවන්. අපිට සරලව ඔරලෝසුවක් ඉවත් කරන ආකාරයෙන්ම අසමානව අපිට මේ පටිය රිමූව් කරගන්න පුළුවන් අපේ අතින්. මෙන්න මෙහෙම මෙන්න මේක පොඩ්ඩක් ලොක් එක මෙන්න මෙහෙම පිටිපස්සට ගන්න ඕන. නැත්තම්
මේක පයින් නෑ ලොක් එක. ඔව් දැන් ඔන්න වොච් එක දැන් මෙන්න මෙහෙම බැලුවොත් මෙහෙම අපි BBM එකට ගිහිල්ලා බලමු. මෙන්න දැක්කද ලයිට් එකක් ඉන්ඩිකේට් කරලා පෙන්නනවා අපිට මේ මොකද්ද අර ඔක්සිමීටර් ලයිට් එක වගේ තමයි. ඒක තමයි BBM එක මයින් පුළුවන් ක්‍රමේ. ඒ වගේම මේක ස්පෝර්ට් මෝඩ් කියලා එකක් තියෙනවා. ඒ වගේ ෆීචර්ස් ගොඩක් තියෙනවා මේ ස්පෝර්ට් වොච් එක හරහා. මැසේජ් ඉන්ඩිකේට් කරලා පෙන්නනවා මේකට අපේ මැසේජ් එනවා නම්. මේක ෆුල් ටච් ස්ක්‍රීන් එකක් නෙමෙයි තියෙන්නේ. ඒ වගේ තියෙනවා. මේක ගොඩක්ම ස්මූත් ලුක් එකක් වෙන විදිහට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. මේකේ ස්ක්‍රීන් එක උඩ තියෙන්නේ වනිතින් ප්ලාස්ටික් කවර් එකක් තියෙන්නේ. පොඩ්ඩක් හීරෙන්න බලනවා කින්ද ප්‍රවේශමෙන් භාවිතා කරන්න කියලා ඉල්ලනවා. ඉතින් මේ ස්මාර්ට් බ්‍රේස්ලට් එක ගැන කමෙන්ට් සෙක්ෂන් එකේ view එකයි බලලා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් දාන්න මේක අරන් තියනවද ගන්න බලාපොරොත්තුවක් තියනවද නැත්නම් හරි ගැටලු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. ඒ වගේම මේකේ ගොඩක්ම හෙල්ත් එකත් එක්ක සම්බන්ධව තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ මේ ආයතනයේ විසින්. ඒ වගේම මගේ වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ කැමති නම් ලයික් කරන්න. ඒ වගේම මගේ channel එකේ තියෙන වීඩියෝ වලට වටිනවා කියලා හිතනවා නම් subscribe කරලා බලන්න bell icon එකත් අනිවාර්යෙන් press කරන්න. තවත් අලුත් වීඩියෝ හමු වෙන තෙක් මම ඔයාලට සමු ගන්නවා.